මේවන විට සියලු වාර්තා බිනදමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. ටෙලිවිෂන් ටෙලිවැකිය. ඔන්න නිවසක් තියෙනවා හොඳට ධනය තියෙන. හොඳට ධනය තියෙන නිවසක්. නිවසේ පදිංචිකාරීන් අන්දයි බිහිරි. මේ ධනය මේ අන්ද බිහිරි අයම හම්බ කළේව නෙවෙයි. ඔය පරම්පරාවෙන්ම ලැබුණු ධනය. උපතින්ම ලැබුණු ධනය. දැන් ඔන්න හොරු මුලක් මේ නිවසට ඇහැ ගහලා නිවස බිඳිනවා. එක සැරේ නෙවෙයි හොඳේ ටිකින් ටික හිමින් හිමින් තමයි මේ නිවසේ තියෙන වටිනා දේවල් ඇදලා අරගෙන යන්නේ. නිවසේ අයිතිකාරින්ට වගේ වගක් නැහැ. ඇයි ඉතින් ඇස්කන් පේන්නේ නැහනේ ඇහෙන්නේ නැහනේ නේද? කොහොම හරි අන්තිමට මේ නිවස බංකොලොත් වෙන්න පටන් ගන්නවා. ගේ ඇතුලේ කෑමටවත් යමක් නැහැ. ඈත පලාතක ඉඳලා එන ඥාතියෙක් මේ ගේ හිමියන්ට කියනවා ගෙයි මුකුත් නැහැ හොරු බිඳලා ගේ බංකොලොත් කියලා. අර හොරු රැළ දැන් පදිංචි වෙලා ඉන්නෙත් මේ නිවස අවටමයි. ඒ මහා ධනෙන් එයාලා අහස් මාලිගා හදාගෙන. දැන් එයාලා නිකම් මේ හොරු නෙවෙයි වගේ. අර දුර ඉඳලා ආපු ඥාතියයි තින් ගම්මටම ඇහෙන්න කියනවා මේගේ බිඳලා මේගේ බංකොලොත් කියලා. ගෙදර අයට නම් ඒත් ඉතින් තාම වගේ වගක් නැහැ. අර අන්ද ඇස්වලට උඩින් කොළ පාට, නිල් පාට, රතු පාට, කහ පාට දම්පාට රෙදිපටිත් ගෙට ගහගෙන ඉන්නේ. මාර වැඩේ කියන්නේ ගේ බිඳපු හොරු එකතු වෙලා අහනවා කවුද තමුන්ට මේගේ බංකොලොත් කියලා එළියට ඇවිල්ලා ගමටම ඇහෙන්න කෑ ගහලා කියන්න කිව්වේ කියලා. මේගේ එහෙම බංකොලොත් වෙන්නේ නෑනේ කියලා. දැන් පුදුම වැඩේ කියන්නේ ගේ මංකොල්ල කාලා අහස් මාලිකා හදපු සෙට් එක අර මිනිස්සයට වට කරගෙන නෙලන්න හදනවා. ඊයේ අපේ පාර්ලිමේන්තුව දිහා බැලුවමත් නිකන් එහෙම එකක් පෙනුනේ නැද්ද? පේනවනේ නේද? ඊයේ වජිර අබේවර්ධන මන්ත්‍රීවරයා අහපු එක මතකද? දැන් පාර්ලිමේන්තුවට මේ තිබෙන බලය අයිතු ලෙස පාවිච්චි කරාම අපි 225 දෙනාම ලැජ්ජාවට පත් වෙන්න ඕන. එතකොට එදා ඒ වැඩේ නොකර රට බංකොලොත් කිරීමට බලය කාටද තිබුණේ? රට බංකොලොත් කිරීමේ බලයක් මහ බැංකුවට නැහැ. මෙන්න ඊළඟට ඉරාන් වික්‍රමරත්න මන්ත්‍රීවරයා අහපු එක. ඔබතුමා මේ කතා කරන්නේ නිවාඩ් කබ්‍රාල් හිටපු අධිපති ගැනද? වජිර අබේවර්ධනගේ කතාව තීරුම් ගත්ත ඉමිටියාස් බාකිර් මාකර් මන්ත්‍රීවරයා කියපු කතාව කොහොමද? එතුමා කතා කරනකොට මට සැකයක් ආවා මේ හදන්නේ මහ බැංකුවේ අධිපතිතුමාටත් වැඩක් දෙන්නද කියලා. දීලා දිනේෂ් ඉලක්කෝඩි මහත්මයාව එතනට ගේන්නද කියලා. දැන් කරුණා කරලා සත්භාවය තියාගන්න. දැන් ප්‍රශ්නෙට එමුද? ඇත්තටම මේ රට බංකොලොත් කළේ ආචාර්ය නන්දලාල් වීරසිංහද? මේක හරියට කොයි වගේද දන්නවද? ගේ බිඳලා තියනවා දැකලා නිවසේ ඇතුලේ මුකුත් නැහැ කියලා ගමට කියපු මිනිහට දැන් අල්ලගෙන තඩි බාන්න හදනවා. තඩි බාන්න හදන්නේ ගේ බිඳපු හොරු ටිකමයි. කවුද මේ තඩි බාන්න හදන්නේ? ඕ ගේ බිඳපු සෙට් එක. බිඳිනකන් උඩ බලාගෙන හිටපු සමහර අයත් දැන් මේ ගොඩට එකතු වෙලා. ඇත්තටම මේ රට බංකොලොත් වෙනකන් මහා ලොකු මූල්‍ය බලය තියෙන ඔය පාර්ලිමේන්තුවේ හිටපු අය ඒක දන්නේ නැද්ද? මහ බැංකුවමද ඒක කියන්න ඕනේ? වජිර අබේවර්ධන මන්ත්‍රීවරයා නම් ඉතින් හිටියේ නෑ කියමුකෝ නේද? හිටියේ නෑ නෙවෙයි, දිනන්න බැරි වුණානේ නේද? අනිත් අය හිටියනේ. ජාතික ලැයිස්තුවෙන් ඇවිත් රනිල් වික්‍රමසිංහත් එදා මන්ත්‍රීවරයෙකු ලෙස හිටියනේ. මූල්‍ය බලයේ තිබුණු අය දන්නේ නැද්ද? එහෙම නැත්නම් කුරහන් සාටකවලට බයේ දැක්කේ නෑ වගේ හිටියද? ආචාර්ය නන්දලාල්ගේ මුවහමට තලන්ට පෙර රට බංකොලොත් කළ රටේ ධනේ හොරාකෑ සියලු දෙනාම කොයි එකටත් තම තමන්ගේ මුහුණු කණ්ණාඩි ළඟට ගිහින් බලාගත්තොත් හොඳයි. මහ බැංකු අධිපතිකම ආචාර්ය නන්දලාල් බාරගන්නකොට තිබුණේ ඩොලර් මිලියන 20ක් විතරයිලු. එක වෙලාවක මගේ මතකෙ හැටියට එය 200ක් කියලා කිව්වා. දැන් කියනවා 20ක් විතරයිලු තිබිලා තියෙන්නේ. තෙල් නැවක් ගන්නත් බෑ. ගන්නව නම් 40ක් ඕනේ. ඒ කියන්නේ තෙල් නැව් භාගයයි ගන්න වෙන්නේ. මේ ගාන ආචාර්ය නන්දලාල් පාර්ලිමේන්තුවට කිව්වේ නැත්තේ ඇයි කියලා ලක්ෂ්මන් කිරියල්ලත් අහනවා.
ඊයේ මහා බැංකුවේ අධිපතිතුමා පාර්ලිමේන්තුවට ආව දේශනයක් කරන්න. එතුමාගේ කතාවේ කිව්වා එතුමා වැඩ බාර ගන්නකොට මහා බැංකුවේ තිබුණේ ඇමරිකන් ඩොලර්ස් මිලියන 20යි කියලා. මං ඇහුවා පාර්ලිමේන්තුවට මේ තත්ත්වය දැනුවද කියලා. උත්තරයක් නැහැ. මොකද මුදල් බලය තියෙන්නේ අපිට. සියලු දෙනාම වගකීමෙන් තොරව කටයුතු කරලා තියෙනවා. මේ සියලු දෙනාම නිකන් චූටි කිරිසප්පිය වගේ ඉන්නේ නේද? ආචාර්ය නන්දලාල්ට එන්න කිව්වේ බැරි වුණාමනේ රටම බැරි බැරි ගානට වැටුණා කියලා කීපාරක් නිවේදනය කළාද? ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිම කීපාරක් කිව්වද? එතකොට ඔය මූල්‍ය බලයේ තියෙන පාර්ලිමේන්තුව මොකද මේ නිදි කිරා වැටමින්ද හිටියේ නේද? රට බංකොලොත් කළ අයගෙන් වැඩි පිරිසක් ඉන්නේ පාර්ලිමේන්තුවේ. තමන් අතින් මේ රට බංකොලොත් වේවි කියලා හොරා කාපු අය හොරා කනකොට දැනගෙන හිටියේ නැද්ද? මාරයිනේ නේද? එදා හොරාගේ අම්මගෙන් පේන අහපු අය අදවන විට එළියට ඇවිත් රට බංකොලොත් කියලා කිව්වේ ඇයි කියලා අහනවා. බංකොලොත් කියලා කියපු මිනිහවද දැන් දඬු කඳේ ගහන්න ඕනේ? එහෙමත් නැත්නම් රට බංකොලොත් කළ අයවද ගහන්න ඕනේ? කොළපාට, නිල්පාට, රතුපාට එක එක ජාතියේ පාට කණ්ණාඩි දාගෙන අර මහා ධනස්කන්ධයක් තිබුණු නිවස හූරගෙන යනකම් අපිත් හුම් ගෑවේ නෑනේ නේද? බලාගෙනම හිටියන්නේ නේද? අරගලයේ කොල්ලො කෙල්ලො ටික ගාලු මෝදරට එකතු වෙනකම්ම කී දෙනෙකුට නිඳ ගිය රටක්ද මේක? මේ හදන්නේ වෙන ගේමකට. ඩීල්කාරින්ට අවශ්‍ය ඇති ආපහු ලේසියෙන් ඩීල් දාන්න පුළුවන් අයකු ගේන්න. සමහර විට අර්ජුන් මහේන්ද්‍රන්ලා අර වයස 98 පාස් කරලිංගම්ලා ආවත් ඉතින් පුදුම වෙන්න එපා. PB ජයසුන්දරත් ඔය කවුරු කිව්වත් ආයේ එන්න පුළුවන් සමහරක් වෙලාවට නේද? මොකද දැන් ඉතින් IMF එකඟතාවයකුත් එක්ක ආයේ ඔය කොහෙන් කොහෙන් හරි කීයක් හරි කඩා ගන්න පුළුවන් නේද? මේ සැරසෙන්නේ ඊළඟ මංකොල්ලයටද කියලා දැන්වත් ඔය පාට කණ්ණාඩි අයින් කරලා පුරවැසියන් ලෙස අවදියෙන් බලමු කියලා මතක් කරනවා. පාලිමන් චෝක් හොරු සමග හෙළුවෙන් සීතාම්බර පට සුහද කොකාලා බල බල හිටියා ඇති නේද කියලා අද ටෙලිවැකිය ඔබට මතක් කරනවා.